ඔන්ලයින් ෆිෂ්නෙට් ෂොප් එකෙන් ඔයාලට අද පෙන්වන්න යන්නේ ඔන්න බලා ගන්නට ඉතින් මේ කුඩ රෙදි. මේක ගොඩක් කට්ටිය ඉල්ලනවා අපෙන් මේ වගාවල් වලට අර මේ වගේ දැල් අයිටම් දානවා වගේ. මේ වගේ අර උස අඩි 4 5 6 ඉත්තෑව ඌරු මොනරු වෙනවට දැල් අයිටම් ගන්නවා වගේ අපි හෝල්සේල් එහෙම දෙනවා. මේ තියෙන මේ රෙදි අයිටම් එකත් දැන් ගොඩක් කට්ටිය අපෙන් ඉල්ලනවා. මේකේ වතුර හිටින් නැති හින්දා මේක ගොඩක් කට්ටිය අපෙන් ඉල්ලන රෙදි වර්ගයක්. මේක ගොඩක් තැන්වල නෑ මේවා. කිලෝ එකකට සාමාන්‍යයෙන් අඩි 40ක් 50ක් අතරින් මේක අල්ලනවා. මේ තියෙන මේක සුපිරි මේ රෙදි වර්ගයක්. මේ කුඩ රෙදි කියලා තමයි මේකට කියන්නේ. මේ තියෙන ලං කරලා පෙන්නන්නකෝ. මේක සුපිරි රෙදියක්. මේවා සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය වගා කරන කට්ටිය ගන්නවා, කුකුල් ඇති කරන කට්ටිය ගන්නවා. ඒ වගේම ගෙවල් වටේ පේන්නේ නැති වෙන්න එහෙම එක එක දේවල් වලට මේවා කට්ටිය ගන්නවා. මේක හැබැයි ගොඩක් කල් පැවැත්ම වැඩි. ඒ කියන්නේ මේක සාමාන්‍යයෙන් වතුර රැඳෙනවා අඩුයිනේ. ඒ හින්දා මේ ගොඩක් කට්ටිය අපෙන් අරන් යනවා. දැනටමත් මේක ගොඩක් වේගෙන් යන දැල් මේ රෙදි වර්ගයක් තමයි මේක. අවශ්‍ය අය ඉන්නවා නම් අනිවාර්යෙන් අපිට දුර හිටියත් කමක් නෑ. කිලෝ එකට අඩි 40ක් අඩි 50ක් විතර අල්ලනවා නම් ඔයාට වැඩිපුර ගොඩක්ම ලාභයි මේක. අනිත් රෙදි වගේ දිරනවා වගේ නෙවෙයි, පාට යනවා වගේ නෙවෙයි. මේක සාමාන්‍යයෙන් ගොඩක් කල් කල් පැවැත්ම වැඩි හින්දා ඔයාලට වාසිදායක මේ ගොඩ තමයි අපි මේ ඔන්ලයින් බිස්නස් ෂොප් එකෙන් අපි ඔයාලට මේ ඉදිරියටත් මේ ගේන්නේ. ඒ හින්දා අනිවාර්යෙන් අපිව ෆලෝ කරගන්න, අපේ වීඩියෝ ෂෙයා කරන්න, දන්න කට්ටිය අඳුරන කට්ටියට මේ ගෲප් වලට යවන්න. මේ වගේ මේ තියෙන්නේ මේ වගේ රෝල පිටි. ඔයාලට රෝලක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් කිලෝ වලට කිලෝ 5ක් 10ක් එහෙම ගන්න පුළුවන්. ඔයාලට වැටරෙදි මේ වගේ දානවට වඩා මේක ලාභයි. උස නම් 4 තමයි තියෙන්නේ. අඩි 4 තියෙන්නේ. ඔයාලට අඩි 8කට ජොයින් කරලා ගන්න ඕන නම් අපි මැහුම් පාරක් දාලා අඩි ඒ කෑලි දෙකක් ජොයින් කරලා අපි අඩි 8ට අපි උස්සලා දෙනවා මේක. අවශ්‍ය ඉන්නවා නම් අනිවාර්යෙන් අපි WhatsApp නම්බර් 078 92 82 370 කියන 78 නම්බරයට මැසේජ් එකක් දාන්න, WhatsApp දාන්න, කෝල් එකක් ගන්න. ඔයාලට දවස් දෙකක් තුනක් ඇතුළට ඔයාලා ගෙදරටම හම්බෙන්න වගේ අනිවාර්යෙන් අපි මේක සලස්වනවා. ඒ හින්දා අපි පාඩ කුරියර් එකේ දාන හින්දා ලංකාවේ ඕනම තැනකට මේ රෙදි වර්ග අපෙන් ගන්න පුළුවන්. අපි හෝල්සේල් ප්‍රයිස් එක අපි අඩු කරලා දෙනවා කඩවල් වලට එහෙම ගන්නකොට එයාලා තරම් කීයක් හරි තියාගෙන විකුණන්න ඕන හින්දා. එහෙම සිල්ලර නෝමල් කිලෝ 10ක් 5ක් එහෙම ගන්නවා නම් ඔයාලට රුපියල් 850ක් 900ක් අතරින් අපි මේ රෙදි වලට ගොඩක් අඩුවට මේක සාමාන්‍යයෙන් 1200ක් විතර මේ කුඩ රෙදි වල හොඳම රෙද්දක් තමයි මේක. සාමාන්‍යයෙන් මේකෙම ලෝ ක්වොලිටි එකක් එනවා. ඒවත් අපි ඉස්සරහට ගෙන්නනවා ඔයාලට අනිවාර්ය දෙනවා. මේක දැනටමත් අරන් බලන්න අනිවාර්යෙන් ඔයාලා ගන්න එක බලලා තව ගොඩක් කස්ටමර්ස්ලා අපිට ඉස්සරහට ලැබෙනවා. අනිවාර්යෙන් මේක ෂෙයා කරන්න මේ වීඩියෝ එක. මේ වීඩියෝ එක හැම කෙනාටම ගෲප් වලට යවන්න, අඳුරන කට්ටියට යවන්න, ඔක්කොටම යවලා අපිට සපෝට් එකක් දෙන්න. මීළඟ වීඩියෝ එකේ අපි හමු ඔන්ලයින් ෆිෂ්නෙට් විභාගෙ.